नमो तस्स भगवतु अरहतु सम्मा संबुद्धस्स नमो तस्स भगवतु अरहतु सम्मा संबुद्धस्स नमो तस्स भगवतु अरहतु सम्मा संबुद्धस्स हेम दिनाटम तिरुवन सरण प्रार्थना करमिन अदत्त ओब हेम दिनेक्म उतुम धर्म देशनाव श्रवणी करन सूदानम वेन मोहत मे उतुम धर्म श्रवणीय निवंदुरटुवक बवट पत्वीवा किला अपि मुलिम आशीर्वाद प्रार्थना करना पिंगतुने अपे बुदुरजानन वहांसे बुदु केनेक लोकेट पहल वेन्ने मे मनुष्य लोके मनुष्यांट पमनक नेवे देवियांट निवन मग पेन्नान्ने बुदुरजानन वहांसेमय एनिसा बुदु केनेक आयति मे मनुष्य लोके मनुष्यांट वितरक नेवे बहो केने बहो देने खीतांड पुलवां बुदुरजानन वहांसेला पहल वेन्ने मनुष्य लोके උන්වහන්සේලා බුදු වෙන්නේ පිරිනිවන් පාන්නේ මනුස්ස ලෝකෙ. ඉතින් දෙවියන් මොනවා කරන්නද? දෙවියන් ඔය බණ ඇහුවා කිව්වට දෙවියන්ට වඩා සාසනීය වගකීම තියෙන්නේ මනුස්සයන්ටනේ. දෙවිවරු ඇවිල්ලා සාසනීය බබලවනවාද? මෙහෙර විහාර හදන්නේ මිනිස්සුයි, චෛත්‍ය හදන්නේ මිනිස්සුයි. මේ පැවිදි වෙන්නේ මිනිස්සුයි. ඒ නිසා මේ බුද්ධ සාසනීය බැබලෙන්නේ මනුස්ස ලෝකෙ අපි නිසා නේද? ඇයි මේ දෙවියන්ට මෙච්චර තැනක්? මෙහෙම හිතන බොහෝ පිරිසක් ඉන්නවා. පින්වතුනි අපි බුදුරජාණන් වහන්සේට ධර්මයේ හඳුන්වනවා සත්තා දේව මනුස්සාන සත්තා කියන්නේ ශාස්ත්‍රවරයා මේ වචනේ ඇවිල්ලා තියෙන්නේ සත්ත වාහ කියන වචනේ සත්ත වාහ කියලා කියන්නේ කාන්තාරේ ගැල් පිරිසක් ඈතර කරන ගැල් නායකයාට කියන සත්ත වාහ කියලා ඒ වගේ මේ සංසාර කතරේ මේ දෙව් මිනිස් ලෝකයාව සසර දුකින් ඈතර කරන ශාස්ත්‍රවරයා කියන අර්ථයෙන් තමයි සත්තා දේව මනුස්සානම් කියලා මේ බුදුරජාණන් වහන්සේව අපි හඳුන්වන්නේ. පිංගතුනි මේක මිනිසයන් බුදුරජාණන් වහන්සේ මෙහෙමයි කියලා මේ මිනිසයන් කියප එකක් නෙමෙයි. දෙවියෙක් ඇවිල්ලා කිව්වවත් බ්‍රහ්මෙක් කිව්වවත් නෙමෙයි. බුදුරජාණන් වහන්සේම තමන් හඳුන්වලා දුන්නා. මහණෙනි තථාගතෝ භික්ඛවේ අරහං තථාගතයන් වහන්සේ අරහං නිකලෙස් කෙනෙක්. තථාගතෝ භික්ඛවේ සම්මා සම්බුද්ධෝ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුදු කෙනෙක් තථාගතෝ භික්ඛවේ විජ්ජාචන සම්පන්න මහණෙනි තථාගතයන් වහන්සේ විජ්ජාචන සම්පන්නයි සුගත ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරති සත්තා දේව මනුස්සානම් බුද්ධ භගවා මේ ගුණ තමන් වහන්සේ ළඟ තියෙනවා කියලා සිංහනාද කරේ බුදුරජාණන් වහන්සේමයි ඒ වගේම උන්වහන්සේගේ බුදු ගුණ චතු විසරද ඥානයන් දස බල ඥානයන් තිසැත්තෑ ඥානයන් සූවිසි ප්‍රත්‍ති ඥානයන් මේවා බුදුරජාණන් වහන්සේ ළඟ පිහිටලා තියෙනවා කියලා බුදුරජාණන් වහන්සේමයි ලෝකයාට දේශනා කරන්නට ඉදුණු. ඒ බුදු ගුණ ගැන යමෙක්ගේ හිත පහදිනවා නම් එයාට ලැබෙන ආනිසංස මෙපමණයි කියලා සීමා කරන්න පුළුවන් කමක් නැහැ. පින්වතුනි බුදු කෙනෙක්ගේ බුදු ගුණ අචින්ත්‍යයි. අපි මේ බෙදලා විස්තර කර කර අපිට පුළුවන් විදිහට තේරුම් ගන්න පුළුවන් විදිහට අපේ නුවණින් අපි මේ බුදු ගුණ මෙහෙමයි මෙහෙමයි කියලා අපි මේ පැයක් ධර්ම දේශනාවකදී විස්තරයක් කරාට අපිට හිතන්නවත් පුළුවන් කමක් නැහැ. බුදු ගුණ අචින්ත්‍යයි. ඒ අචින්ත්‍ය දේ වැටහෙන්නේ තවත් ලෞතුරා බුදු කෙනෙකුට පමණයි. අපිට වැටහෙන්නේ ඉතාම අල්ප මාත්‍රය. බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ මේ ප්‍රත්‍යඥයන්ට වඩා සද්ධානුසාරී ධම්මානුසාරී අයට ටිකක් වැටහෙනවා වැඩිපුර. සෝවාන් වෙච්ච පුද්ගලයාට තව ටිකක් වැඩිපුර වැටහෙන. ඒ නිසා තමයි ආ බුද්ධේ අවිච්ඡප්ප්‍රසාදේ. බුදුරජාණන් වහන්සේ ගැන අචල සද්ධාව. ධම්මේ අවිච්ඡප්ප්‍රසාදේ. සංඝේ අවිච්ඡප්ප්‍රසාදේ. තුනුරුවන් ගැන අචල සද්ධාවක් එක්ක විචිකිච්ඡා තුනුරුවන් ගැන සැකේ නැති කරගත්ත කෙනෙක්. ඒ නිසා පෘථජන ලෝකයාට වඩා සෝවාන් වෙච්ච කෙනාට බුදු කෙනෙක් ගැන වැටහෙන සද්ධාව ප්‍රබලයි. ඊටත් වඩා සකදාගාමි වෙච්ච කෙනාට බුදු ගුණ ගැන වැටහෙනවා. ඊටත් වඩා අනාගාමි වෙච්ච කෙනාට බුදු ගුණ ගැන වැටහීමක් තියෙනවා. මහරහතන් වහන්සේලාට ඊටත් වඩා වැටහෙනවා. ඒ මහරහතන් වහන්සේලා අතරින් 80 මහා ශ්‍රාවකයන්ට ඊළඟට අග්‍ර ශ්‍රාවක දෙනමට ඊටත් වඩා වැටහෙනවා. මේ අතර සාරිපුත්තයන් වහන්සේට මේ බුදු ගුණ ගැන වැටහෙන වැටහීම ගැන බොහෝ දේශනාවල සාරිපුත්ත මහරහතන් වහන්සේ විස්තර කරනවා. දවසක් බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි බුදු කෙනෙක්ගේ බුදු ගුණ තවත් ලෞතුරා බුදුරජාණන් වහන්සේ නම වෙන කිසිම දෙයක් දේශනා නොකර කල්පයක් පුරාවට කල්පයක් ආවිෂ ඇති බුදු කෙනෙක් ඒ කල්පයක් පුරා එක දිගට බුදු ගුණම දේශනා කරත්
ඒ කල්පය අවසන් වෙනවා මිසක් බුදු ගුණ අවසන් වෙන්නේ නැහැ කියලා. එහෙනම් අපිට පේනවා අපි දන්නේ මොනවද? අපි මේ පැයක් පුරාවට අපි බුද්ධ දේශනාවලින් පොතකින් අපි දවස් ගණන් තුන් යාම් රාත්‍රී එළි වෙනකම් බුදු ගුණ කිව්වත් අපි දන්නේ මොනවද? පින්වතුනි, මේ බුදු ගුණ ගැන ඔබ අහලා ඇති. මේ ලංකාවේ මිහින්තලේ එදා අනුරාධපුර යුගයේ කළුදියපොකුණ කියන ආරණ්‍යය, එදා කළු බුද්ධරක්කිත කියන මේ මහරහතන් වහන්සේ කළු තිඹිරි ගහක් යට කාලකාරාම කියන සූත්‍ර දේශනා කරා. ඒ කාලේ තුන් යම් රාත්‍රී දේශනා රැ බණ පටන් ගත්තාම ඉලි වෙනකම් බණ කියලා. 15ක පෝය දවස අද අපි මේ ක්‍රිස්තු කැලැන්ඩරය භාවිතා කරාට ඉස්සර මිනිස්සු භාවිතා කරේ බුද්ධ වර්ෂයේ පෝය වලින් තමයි කාලේ කියන්නේ. සාමාන්‍යයෙන් කෙනෙක්ගෙන් ඇහුවොත් කොච්චර කාලයක් ඇයිද ඔයාට කියලා, තව පෝය තුනක් විතර, පෝය දෙකක් විතර. ඉස්සර මිනිස්සු කාලයේ කිව්වේ මේ පෝය වලින්. 15ක පෝය කියන්නේ හඳ පායපු දවස. මිනිස්සු එකතු වෙන ඈත ඉඳන් ඔබ අහලා ඇති තිස්ස මහරාමේ ඉඳන් අනුරාධපුරයට මිනිස්සු බණහන් අරියවංශ දේශන අහන්න යනවා. ඒ ගිහිල්ලා එළි වෙනකම් බණ අහලා බොහොම සතුටින් එන්නේ. තුන් යම් රාත්‍රී දේශන එදා අනුරාධපුරයේ මිහින්තලේ පෝය දවසේ බුදු ගුණ ගැන මහා අසිරිමත් දේශනාවක් කාල බුද්ධරක්කිත මහරහතන් වහන්සේ දේශනා කරා. මේ කාලකාරාම සූත්‍ර බුදුරජාණන් වහන්සේ දේශනා කරද්දී කීප වතාවක් මහ පොළොව කම්පා වුණා කියනවා. බුදු කෙනෙක්ගේ සර්වඥතා ඥානය ගැන තමයි මේ දේශනාවේ තියෙන්නේ. පින්වතුනි, ඔය දේශනාව අහන්න ආපු එදා සද්ධාතිස්ස රජුරවන්ට එනකොට ටිකක් ප්‍රමාද වුණා. දේශනාව පටන් ගත්තා විතරයි. හැබැයි රජුරවන්ට ඉස්සරහට ගිහිල්ලා වාඩි වෙන්න ඕන තරම් වෙලාව තිබුණා. අර මිනිස්සු වාඩි වෙලා බණ පටන් ගන්නකොටම මං ඉස්සරහින් ගිහිල්ලා වාඩි වෙන්න ගියොත් මාව දැකලා මිනිස්සු කලබල වෙයි. පටන් ගත්ත දේශනාවට අගෞරවයක් වෙයි. මිනිස්සු කලබල වෙනකොට උන්වහන්සේගේ අවධානය බිඳිලා මෙහෙම හිතපු රජ්ජුරු එහෙමම කාටත් නොපෙනෙන විදිහට ගස් සෙවණක හිටගෙන මේ රජ්ජුරුව බණ ඇහුවා. අර මහරහතන් වහන්සේ දේශනා කරපු බණ අහන වෙලාව යනවා දැනෙන්නේ නැහැ බුදු ගුණ අහනකොට. හිත පුදුම සද්ධාව, තමන්ගේ කය පිනාගෙන යනවා, කයට වෙහෙසක් දැනුන්නේ නැහැ. එතකොට මේ විදිහට මේ පැයක් දෙකක් නෙමෙයි රාත්‍රී පටන් ගත්ත බුදු ගුණ දේශනාව තුන් යම් රාත්‍රී එළි වෙනකම්ම දේශනා කරා. බණහල අවසන් වෙනකොට පුදුම සතුටකින් පිරිස සාදුකාර දෙනකොට රජ්ජුරුව සාදුකාර දුන්න. මේ රජ්ජුරුවන්ගේ කටහඬ අඳුනගත්තා මහරහතන් වහන්සේ. ඇහුවා, මේ රජතුමා නේද? කෝ රජතුමා, කොතනද? රජ්ජුරු අර ගහ ළඟ හිටගෙන හිටපු රජ්ජුරු ඉස්සරහට ඇවිල්ලා කිව්වා, ස්වාමීනි මම මේ ගහට එහා පැත්තේ මෙතන හිටියේ. රජතුමා, කොයි වෙලේද ආවේ? ස්වාමීනි බණ පටන් ගන්න ඒ මොහොතේමයි පටන් ගන්න කොටම වගේ ආවේ. එතකොට රජතුමා එළි වෙනකන් හිටියේ, මම මෙතන හිටගෙන තමයි කිව්වා බණ ඇහුවේ. රජතුමාට වෙහෙසක් දැනුනේ නැද්ද? අනේ ස්වාමීනි, මේ වගේ දේශනාවක් දවසක් නෙමෙයි, මගේ ජීවිත කාලෙම වුණත් මට වෙහෙසක් දැනෙන එකක් නැහැ, මට වෙලාව යනවා දැනුන්නේ නැහැ කි. ඔන්න බුදු ගුණ අහනකොට සද්ධාවන්ත කෙනෙක්ගේ හිත පිනාගෙන යන ආකාරය. ඒ වෙලාවේ හරි ලස්සන උපමා කීපයක් තියෙනවා මේ බුදු ගුණ ගැන. ඒ තමයි මේ රජතුමා අහනවා, ස්වාමීනි මේ දේශනාව නම් මහා ආශ්චර්යයි, මේ බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ ගැන මගේ හිතේ ඇතිවෙච්ච පැහැදීම් හරිම අසිරිමත්. ස්වාමීනි, ඔය බුදු ගුණ ඊට වඩා තව ගොඩක් තියෙනවද කියලා ඇහුවා. ඒ වෙලාවේ මේ මහරහතන් වහන්සේ කියන රජතුමනි, මම මේ තුන් යම් රාත්‍රිය පුරාම දේශනා කරපු බුදු ගුණ මෙන්න මේ වගේ. සියක් කිරියක කුඹුරු යායක් තියෙන. අපි නිකන් හිතමු තේරෙන භාෂාවෙන් අක්කර 100ක කියලා හිතාගන්න එක. අක්කර 100ක විතර විශාල කුඹුරු යායක් තියෙන. එක වී ගහක තියෙන වී ඇට ප්‍රමාණය යම්සේද? ඒ වගේ තමයි කිව්වා මේ තුන් යම් රාත්‍රිය පුරාම දේශනා කරපු බුදු ගුණ ප්‍රමාණය. අර මුළු අක්කර 100ක සියක් කිරිය ප්‍රමාණයම තියෙන සම්පූර්ණ වී ගස්වල වී ඇට යම්සේද දේශනා නොකරපු බුදු ගුණ ඒ තරම් විශාලයි කි. රජතුමා පුදුම සතුටකට පත් වෙලා අනේ සාදු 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 කියලා සාදුකාර දීලා කිව්වා, අනේ ස්වාමීනි මට තව උපමාවක් කියන්න. ඒ වෙලාවේ කියනවා රජතුමනි, විශාල ගංගාවක් වේගෙන් ගලාගෙන යන මේ ගඟ වේගෙන් ගලාගෙන යනකොට විශාල ජල පහරක් එක ගලාගෙන යද්දී කෙනෙක් ඉඳිකටු තුඩක් අර දිය පහරට අල්ලනවා. අතින් අල්ලගෙන ඉනවා ඉඳිකටු තුඩ. එතකොට අපි ටිකක් ලොකු ඉඳිකටක් කියලා හිතන මේ ඉඳිකටු සිදුර ඇතුලෙන් අර යන ජල පහර ප්‍රමාණයක් ජල බිඳු කීපයක් ඉඳිකටු සිදුර ඇතුලෙනුත් වතුර ටිකක් යනවා එළිය. ඒ වෙලාවක යන රජතුමනි, අර ඉඳිකටු සිදුර ඇතුලෙන් යන මේ ජලයේ ප්‍රමාණය යම්සේද
ඒ වගේ තමයි මේ තුන් යම් රාත්‍රියක් පුරා මන් දේශනා කරපු බුදු ගුණ ටික. නමුත් මේ ගංගාවේ ගලාගෙන යන විශාල ජල කඳ යම්සේද දේශනා නොකරපු බුදු ගුණ ඒසා විශාලයි. රජතුමා තවස් සතුටට පත් වෙලා අනේ සාදු සාදු ස්වාමීනි කියලා, බුදු ගුණ ඒ තරම් විශාලද, අනේ මට තව එක උපමාවක් කියන්නේ. ඒ වෙලේ මේ මහරහතන් වහන්සේ කියන රජතුමනි, අහසේ පක්ෂීන් පියාඹගෙන යනවා. ඒ පියාඹගෙන යන එක පක්ෂීකුගේ පියාපත්වලට වැහෙන මේ ආකාශ ප්‍රමාණය යම්සේද, ඒ වගේ තමයි කිව්වත් තුන් යම් රාත්‍රිය පුරා මන් දේශනා කරපු බුදු ගුණ ප්‍රමාණය, දේශනා නොකරපු ප්‍රමාණය මේ විශාල ආකාශය තරම් කියලා හිතන්න කියලා. රජතුමා පැහැදීම කොච්චරද කියන්නේ, බුදු ගුණ අහලා ඇති වෙච්ච පැහැදීම, මේ බුදු ගුණ වල තියෙන ආශ්චර්යමත් අසිරිමත් අනන්ත අප්‍රමාණ බුදු ගුණ අප්‍රමාණයි. ඒ බුදු ගුණ අනන්තයි, අචින්ත්‍යයි. ඒ අචින්ත්‍ය බුදු ගුණ ගැන ඇති වෙච්ච පැහැදීමට ස්වාමීනි මට පූජා කරන්න තියෙන එකම දේ මේ එක්සේ සත් කරපු දුටුගැමු රජුරු එක්සේ සත් කරපු රට, මේ රාජ්‍ය මං බුද්ධ ශාසනයට පූජා කරනවා කියලා රාජ්‍ය පූජා කරා. ඉස්සර රජවරු රාජ්‍ය ශාසනයට පූජා කරලා තියෙනවා. එනිසා ඔබ මතක තියාගන්න ඕන, ඔබ ජීවත් වෙන්නේ බුද්ධ ශාසනයට පූජා කරපු රටක. අපි මේ පින්කම් කරන්නේ, බණහන්නේ, මේ සෑ වන්දනා කරන්නේ ජය ශ්‍රී මහ බෝධීන් වහන්සේ වැඩ ඉන්නේ, අෂ්ටඵල බෝධීන් වහන්සේලා, දෙතිස් ඵල බෝධීන් වහන්සේලා, සර්ණමාලි සෑය, මේ මහා ධාතුන් වහන්සේලා වැඩ ඉන්න පූජනීය මේ උතුම් පුණ්‍ය භූමිය, මොන මොන ප්‍රශ්න මොන මොන සිදුවීම් විටින් විට ඇති වුණත් බුද්ධ ශාසනයට පූජා කරපු රටක් මේ. ඒ වෙලාවේ සද්ධාතිස්ස රජතුමා බුද්ධ ශාසනයේම සාමීනී උටුන්න ගලවලා, මේ ශාසනයේම මං ඔබ වහන්සේට ධර්මයේ උදෙසා ධර්ම පූජාවක් හැටියට මේ ශාසනය වෙනුවෙන් මගේ රාජ්‍ය පූජා කරනවා කියලා රට ශාසනයට පූජා කරා. ඒ වෙලාවේ දැන් ශාසන පූජා කරපු මේ රාජ්‍ය පිළිගත්ත කාලබුද්ධරක්ඛිත මහරහතන් වහන්සේ රජතුමාට කියන, රජතුමනි දැන් ශාසනයටයි ඔබ මේ රට පූජා කරේ. හැබැයි උන්වහන්සේ රජකම් කරන්න නෙමෙයි, උන්වහන්සේ කියනවා දැන් මං ඔබට ආයෙමත් මේ රාජ්‍ය පිළිගන්නනවා. රජතුමා දැන් ශාසනයට පූජා කරපු මේ රට ධාර්මිෂ්ඨව දසරාජ ධර්මයෙන් බොහොම ධාර්මිෂ්ඨ විදිහට පාලනය කරන්න කියලා රජතුමාට අවවාද අනුශාසනා කළා. ආපහු රාජ්‍යයේ රජ්ජුරුවන්ට පැවරුවා. ඒ නිසා පින්වතුනි මේ බුදු ගුණ ගැන, බුදු ගුණ අචින්ත්‍යයි, අචින්ත්‍යේසු පසන්නානම් විපාකෝ හෝති අචින්ත්‍යෝ කියන ඒ අචින්ත්‍ය බුදු ගුණ ගැන ඔබේ හිත පැහැදුනා කියන්නේ ලැබෙන විපාකයත් අචින්ත්‍යමයි. ඊළඟට පින්වතුනි අපි අද විමසලා බලමු මේ බුද්ධ ශාසනික දෙවිවරුන්ගේ සම්බන්ධය කොච්චරද කියලා. ඒ තමයි පාරමී පුරාගෙන එන බෝසතාණන් වහන්සේලාට මේ පාරමී ධර්ම සම්පූර්ණ කරන්න වැඩිපුරම උපකාර කරන්නේ දෙවිවරු. ඔබ දන්නවා ශක්‍ර දෙවියන් දෙදේලෝට අධිපති ශක් දෙවිඳු මොනතරම් මේ බුද්ධ ශාසනය තුළ පාරමී පුරන බෝසතාණන් වහන්සේට උපකාර කරපු සිදුවී ජාතක පොතේ සඳහන් වෙනවාද කියලා. ඔබ බලන්න ජාතක පොතේ විසන්තර ජාතකය බලන්න. ශක්‍ර දෙවියෝ දෙවිවරු තමයි ඒ පාරමිතා පුරාගන්න උපකාර කරන්නේ. එදා බෝසතාණන් වහන්සේ පාරමී පුරාගෙන ඇවිල්ලා දිව්‍ය ලෝකෙ ඉපදුනා. හැම වෙලේම ශක්‍ර දෙවියෝ බලනවා බෝසතාණන් වහන්සේගේ පාරමී සම්පූර්ණද. මොකද දෙව් මිනිසුන්ටමයි බුදු කෙනෙක් පහළ වෙන්නේ. එහෙම බලනකොට දස පාරමී අතර දාන, සීල, නෛෂ්ක්‍රම්‍ය, ප්‍රඥා, වීරිය, කාන්ති, සත්‍ය, අදිඨාන, මෛත්‍රී, උපේක්ඛා කියන මේ දස පාරමී ධර්ම අතර අනිත් පාරමී ඔක්කොම පාරමී, උපපාරමී, පරමත්ත පාරමී හැටියට සම්පූර්ණයි. හැබැයි දාන පාරමිතාවේ කොටසක් තාම සම්පූර්ණ වෙලා නැහැ. ඒ වෙලේ ශක්‍ර දෙවියන්ගේ අගමහිසිකා වෙලා හිටිය කල්ප ලක්ෂයක් පිරුම් පුරනවා. බුදු වෙන ආත්මේ මව් පදවිය ප්‍රාර්ථනා කරන මහා පින්වන්ත කෙනා දිව්‍යාංගනාවක් හැටියට ශක්‍ර දෙවියන්ගේ අගමහිසිකා වෙලා ශක්‍ර දෙවියන් විධාන කරා ඔබ මනුලොවට යා යුතුයි. ඔබ මනුලොවට ගිහිල්ලා කුසතී දේවිය හැටියට මනුලොව උපදින්න කියලා. ඒ වෙලාවේ වර 10ක් අරගෙන ශක්‍ර දෙවියන්ගෙන් අවසර අරගෙන දෙව්ලොවින් චුත වෙලා මනුලොවට ආවා. ඊළඟට ශක්‍ර දෙවියෝ බැලුවා පිය කෙනෙක් හැටියට පාරමී පුරන මහා පින්වන්ත කෙනෙක් තුසිත දෙව්ලොව ඉපදිලා හිටියා. බුදු වෙන ආත්මේ පිය පදවිය ප්‍රාර්ථනා කරන කෙනා ශක්‍ර දෙවියන් විධාන කරා ඔබ දැන් මනුස්ස ලෝකයට යා යුතුයි. සංජේතේන රජුරු හැටියට ගිහිලා උපදින්.
එතකොට මේ සියලු පරිසරය බෝසතාණන් වහන්සේලාට පාරමී පුරන්න අවශ්‍ය පරිසරය හදන්නේ දෙවිවරු. ඒ විදිහට පරිසරය හදලා දේවතාවරු පිරිවරාගෙන සක්‍ර දෙවිය ආරාධනා කරා බෝසතාණන් වහන්සේට. මහාවීරයන් වහන්සේ ඔබ වහන්සේගේ පාරමී ධර්ම අතර දාන පාරමිතාවේ තව කොටසක් සම්පූර්ණ කරගත යුතුයි. ඒ පිණිස දැන් මනුලවට යන්න. අන්න කුසදී දේවියගේ කුස පිළිසිඳ ගන්න කාලයයි. එදා බෝසතාණන් වහන්සේ සක්‍ර දෙවියන්ගේ ආරාධනෙන් දාන පාරමිතාවේ පරමත්ත පාරමී කොටස සම්පූර්ණ කරන්න දෙව්ලොවින් චුත වෙනකොට 60,000ක් දෙවිවරු මේ බුද්ධ ශාසනය නිවන් දකින්න පින් කරගෙන පාරමී පුරාගෙන ආපු බෝධිසත්ව දේවතාවරු 60,000ක් බෝසතාණන් වහන්සේ සමග එකම මොහොතේ දෙව්ලොවින් චුත වුණා කියලා. දිව්‍ය ලෝකෙන් චුත වෙලා ඒ නගරයේම අම්මලාගේ කුසවල්වල අනිත් දේවතාවරු පිළිසිඳගත්. එදා කුසතී දේවියගේ කුසේ බෝසතාණන් වහන්සේ පිළිසිඳ ගන්න. මේ වෙස්සන්තර කුමාරයා මනුස්ස ලෝකයට දාන පාරමිතාව පුරන්න ආපු සිදුවීමයි. ඊළඟට වෙස්සන්තර ආත්මේ පුරා සක්‍ර දෙවියෝ බොහෝ වෙලාවට දෙවිවරු තමයි මේ පාරමී පුරන්න නොයෙක් සිදුවීම් සමහර අර එදා එතහා දන් දීපු දවසේ දේවාවිෂ්ටයෙන් කියන නගරවාසීන් කුපිත වුණේ. ඊට පස්සේ තමයි මිනිස්සු ඇවිල්ලා උද්ඝෝෂණය කළේ. මේ පමණ නොදැන දන් දෙන වෙස්සන්තර වංකගිරියටම යවන්නට ඕන කියලා. ඒ වෙලාවේ දැන් මේ පාරමී පුරන්න දේවතාවරු උපකාර කරන හැටි ජූතක බමුණ පවා පාරේ වැරදිලා දේවතාවරු තමයි ඒ මග පාරමී පුරවන්න ඒ වංකගිරියට එනකන් හොයාගෙන ආවේ. අවසානයේ දේවිය දන් දෙන්නේ තවුසෙක් වගේ වෙස්වලාගෙන එදා බ්‍රාහ්මණ වේශයෙන් ආවේ සක්‍ර දෙවිය. ඒ බ්‍රාහ්මණයට තමයි දේවිය මන්ත්‍රී දේවිය දන් දෙන්නේ. ඒ දන් දීලා ඉවර වෙනකොට පාරමී ඔක්කොම පිරලා ඉවරයි. හත්වාරයක් මහපොළොව කම්පා කරලා එදා ඒ වෙනකොට වෙස්සන්ත රජුරෝ පාරමී පුරලා අවසානි දරුව දන් දීලා අවසානි දේවිය දන් දුන්නේ. දේවිය දන් දුන්නේ සක්‍ර දෙවියෝ වෙස්හලාගෙන ආවේ. දේවිය දන් දීලා අවසන් වෙනකොටම සක්‍ර දෙවියන් සක්‍ර ස්වරූපයෙන්ම අර බ්‍රාහ්මණ වේශය අතහැරලා අහසට පැන නැගලා කීවා, ඔබේ දැන් පාරමී සම්පූර්ණයි. ඔබ මට දන් දීපු දේවිය මං ඔබටම ආපහු පරිත්‍යාග කරනවා. දැන් ආයි දේවිය කාටවත් දන් දෙන්න අවශ්‍ය නැහැ. ඔබේ පාරමී සම්පූර්ණයි. කැමැති වරයක් ඉල්ලන්න කිව්වා. එතකොට මේ විදිහට කියලා සක්‍ර දෙවියන් සාදුකාර දිදී එහෙම දෙව්ලොවට ගියා. දැන් බලන්න මේ සිදු අර ජූතක බමුණ අවසානයේ දරුව දෙන්න දැන් දන් දීලා අරගෙන යනකොටත් දේවතාවරු මග අහුරලා ආපහු අර දරුව දෙන්න අරගෙන තමන්ගේ ගමට නෙමේ අරගෙන යන්න ලැබුණේ. තමන්ගේ පිය රජුරුවන්ගේ රාජ්‍යයටමයි දරුව දෙන්න අරගෙන ජූතක බමුණ පාර වැරදිලා ගියේ. අවසානයේ ඒ පිය රජුරෝ ජූතක බමුණට ඒ නියම කරපු මිල ගෙවලා දරුව දෙන්න නිදහස් කරගත්. ඒ දරුව දෙන්නත් පිරිවරාගෙන අර ඇතත් ලැබිලා තිබ්බා පහු. ඊළඟට සේනාවත් එක්ක වංකගිරියට එනවා මේ රජුරුවන් ආපහු අරගෙන යන්න. එතකොට මේ හැම සිදුවීමකම ඔබ දන්නවා දහම්සොඬ ජාත එදා අපේ බෝසතාණන් වහන්සේ එක බණපදයක් අහන්න රාජ්‍ය පවා අතහැරලා ධර්මයේ හොයාගෙන යනකොට මං ධර්මයේ වෙනුවෙන් ජීවිතේම පූජා කරනවා කියලා හිතනකොට සක්‍ර දෙවියෝ තමයි වෙස්වලාගෙන ආවේ යක්ෂයෙක් වගේ ඒ පාරමී පුරවන්න. එතකොට මේ විදිහට පාරමී පුරාගෙන ඇවිල්ලා සාරා සංකීය කල්පලක්ෂයක් පාරමී පුරද්දී බෝසතාණන් වහන්සේලා වැඩිපුරම උපදින්නේ තුසිත දෙව්ලොව. මේ දිව්‍ය ලෝකේ වැඩ ඉන්නේ නැද්දි තමයි පාරමී සම්පූර්ණ වෙච්ච බෝසතාණන් වහන්සේට දිව්‍යවරු ආරාධනා කරේ. කාලෝ යන්තේ මහාවීර මහාවීරයන් වහන්සේ ඔබ වහන්සේට දැන් කාලයයි. උපපච්ච මාතු කුච්චිය මිනිස් මව කුසක ගිහින් උපදින් සදේව කන්තාරයන්තෝ බුද්ධස්ව අමතම් පද. ඒ අමෘත නිවන අවබෝධ කරගෙන දෙව් මිනිස් ලෝකයා සසර දුකින් එතර කරවන් ඒ ආරාධනය ලැබුණට පස්සේ තමයි පස් මහ බැලුම් බලලා පින්වන්ත මහාමායා දේවිය කුස පිළිසිඳ ගන්න. දැන් ඔබ බලමු ඔබ හොඳට තේරුම් ගන්න මේ කාරණාවත් එක්ක දෙවිවරු එතන ඉඳන් මව කුස පිළිසිඳ ගන්න මනුස්ස ලෝකයට ආරාධනා කරන තැන ඉඳන් බුදු වෙන තැන දක්වා අපි විමසලා බලමු. දැන් ඔබ පසුගිය වෙසක් පොන් පොහෝ දවස ගත්තහම අපිට බෞද්ධයෙකුට සම්බුදු තෙමගුල සමරනකොට බෝසතාණන් වහන්සේගේ ඉපදීම එදා ලුම්බිනි සල්වනේ සල් ගහක් යට පින්වන්ත මහාමාය දේවිය කුසින් බිහිවීම ලෝතුරා සම්බුද්ධත්වයට පත්වීම පිරිනිවන් පෑම
මේ ට්‍රයි මංගල්‍ය තමයි අපි මේ වෙසක් පොන් පොහෝ දවස මුල් කරගෙන ලෝක බෞද්ධයන් බොහොම ගෞරවයෙන් වෙසක් පෝය හැටියට සම්බුදු තෙමගුල සමරන්. අපි බලමු මේ තුල දෙවිවරුන්ගේ සම්බන්ධය. ඔබ දන්නවා මනුලවට වැඩින්න බුදු වෙන්න දැන් ඔබ වහන්සේගේ පාරමී සම්පූර්ණයි කියලා ආරාධනා කරේ මිනිස්සේ ආරාධනා කරන්නේ මේ දෙවියන් ආරාධනා කරන්නේ. එහෙම දෙව්ලවින් චුත වෙලා පින්වන්ත මහාමායා දේවිය කුස පිළිසිඳ ගනිද්දී මේ ලෝකේ සතර දිසා පාලනය කරන්නේ විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවන් රුද්‍රාෂ්ට කියන සතරවරක් දෙවියන් හතර දෙන. පින්වතුනි අපි ජීවත් වෙන මනුස්ස ලෝකේ ඉඳන් යොදුන් 42000ක් ඉහළ අහසේ තමයි චාතුම් මහරජික දෙව්ලෝ පිහිටලා තියෙන්නේ. මේ දිව්‍ය ලෝකේ තමයි සතරවරක් දෙවියන් හතර දෙනා වැඩ ඉන්නේ. ඒ සතරවරන් දෙවියන් යටතේ තමයි මේ ලෝකේ අමනුෂ්‍ය පිරිස යක්ෂ නාග කුම්භාණ්ඩ ගහන්දරව කියන අමනුෂ්‍ය සේනා පාලනය කරන්නේ සතරවරන් දෙවියන්. ඒ සතරවරන් දෙවියන් ඒ තරම් රාජකාරි දිව්‍ය රාජකාරි තියෙද්දි ඒ සියල්ල එහෙමම දිව්‍ය අමාත්‍යවරුන්ට පවරලා දිව්‍ය පුතුන්ට පවරලා වෙන කවුරුත් තෙව්වේ නැහැ. සතරවරන් දෙවියන් හතර දෙනාම බෝසත් අම්මගේ හතර පැත්තෙන් මාස 10ම කුසෙන් දරුවා බිහිවන තෙක් බෝසතාණන් වහන්සේට ගෞරවයක් වශයෙන් කුසේ වැඩෙන දරුවගේත් අම්මගේත් ආරක්ෂාවට සතරවරන් දෙවියන් හතර දෙනා තමයි හතර පැත්තෙන් ඉන්නේ. කාටවත් පේන්නේ නැහැ. ඒක දකින්න දෙවිවරු. එදා බෝසතාණන් වහන්සේ වෙසක් පුන් පොහෝ දවසේ ලුම්මිණි සල්වනේදී පින්වන්ත මහාමායා දේවිය කුසින් බිහි වුණා. ඔබ බලන්න ඔබ අහලා ඇති එදා මේ සල්ගස් අතර ඇවිදගෙන යනකොට මල් නෙලා ගන්න හිතෙනකොට අත්තක් ඉබේම පාත් වෙලා ආවකින් අත ළඟ. ඒ අත්ත අල්ල ගන්නකොට කුසට අමුත්තක් දැනෙනවා. වටතිර ඇදලා ඒ සේවිකාව ආරක්ෂාව සැපයුවා. හැබැයි දේශනාවේ සඳහන් වෙනවා දරුවා කුසෙන් බිහි වෙනකොට ඉස්සල්ලාම දරුවා අතට ගත්තේ වෙන මාලිගාවේ ඉන්න කාන්තාවක්වත් වෙන කවුරුවත් නෙමෙයි. සක්‍ර දෙවියෝ රන් දැලකින් පිළිගත්තා කියන. බෝසතාණන් වහන්සේ මව් කුසින් බිහි වෙනකොටම බෝසතාණන් වහන්සේව රන් දැලකින් පිළිගත්තේ සක්‍ර දෙවියෝ. සතරවරන් දෙවියන් ගේ අතට ඊළඟට පිළිවලින් පත් කරන ආයමස් සක්‍ර දෙවියන්ගේ අතින් අම්මගේ අතට දරුවව දෙනවා. අත්තමනා දේවි හේතු අභිසන්තෝ පුත්තෝ ලෝකේ උප්පන්නෝ. දේවිය බොහෝම සතුටකට පත් වෙන මේ ලෝකේටම යහපත උදා කරන මහා පින්වන්ත කුමාරයා මේ ලෝකෙට බිහි වුණා කියලා. එතකොට බලන්න මේ සිදුවීමත් එක්ක දෙවියන්ගේ සම්බන්ධය. ඊළඟට එදා මනුස්ස ලෝකෙ එක්කෙනෙක් දැනගත් අසිත තාපසයා. ඒ දැනගත්තේ දෙවිවරුන්ගේ. දෙවියන් එදා ප්‍රීති ගෝසා කරනවා. බෝසතාණන් වහන්සේ බිහි වෙච්ච වෙසක් පොන් පොහෝ දවසේ මනුස්ස ලෝකෙ අය දන්නේ මේ බුදු කෙනෙක් බුදු වෙන බුදු පුතෙක් මේ ඉපදුනේ කියලා මනුස්ස ලෝකයේ අය දන්නේ. සුද්ධෝද රජතුමාට පුතෙක් ඉපදුනා කියලා විතරයි දන්නේ. හැබැයි දෙවිවරු බෝමාට දෙවියන්ගේ ඉඳන් අකනිටා බඹලවට දෙවියන් සාදුකාර දෙදී ප්‍රීති ගෝසා කරනවා. අසිත තාපසයා මනෝමේ කයෙන් දවල් කාලේ ගත කරන්න දිව්‍ය ලෝකෙට යනවා. ඒ වෙලාවේ තමයි දෙවියන් අහනවා, දෙවියන්ගෙන් අහනවා, මොකද මේ තරම් සතුටක්? මම වෙන දයනකට මෙහෙම නැහැ. අද දෙවිවරු මුළු දිව්‍ය ලෝකම දිව්‍ය උත්සවශ්‍රීයෙන් සරසලා නැටුම් ගැයුම් වාදන දිව්‍ය බෙර දෙවියන්ගේ සැරසිලි මේ තරම් සතුට මොකද මේ? එතකොට දෙවිවරු සතුටෙන් කියනවා, ඇයි දන්නේ නැද්ද මේ තුන් ලෝකෙටම යහපත උදා කරන මහා පින්වන්ත කෙනා අද සුද්ධෝදන රජතුමාගේ පුතෙක් හැටියට පින්වන්ත මහාමායා දේවිය කුසින් ලෝකෙට බිහි වුණා කියලා. එතකොට බලන්න මේ තුන් ලෝකෙටම යහපත උදා කරන මේ මනුස්ස ලෝකේ අපිට විතරක් නෙමෙයි තුන් ලෝකෙ කියලා ගත්තාම දිව්‍ය බ්‍රහ්ම. එතකොට මේ දෙකම දේව කියන කොටසට අයිති. දිව්‍ය ලෝකයයි බ්‍රහ්ම ලෝකයයි. ඒ නිසා තමයි සත්තා දේව මනුස්සානම් කියන. දේව මිනිස් ලෝකයා කියලා ගන්නකොට අර දිව්‍ය බ්‍රහ්ම කියන දෙකම එකට එකතු වෙනවා. එතකොට මේ තුන් ලෝකෙම කියලා අපි කතා කරන්නේ මිනිස්යන් දෙවියන් බ්‍රහ්මයන් කියන මේ තුන් ලෝකේට අග්‍රම කෙනා බුදුරජාණන් වහන්සේ. ඒ බෝසත් පුතාගේ උපත ගැන අසිත තාපසය දැනගත්තේ දෙවියන්ගේ. ඊළඟට අවුරුදු 29ක් හැදී වැඩෙනවා. ඔබ දන්නවා සතර පෙරනිමිති දැක්කා. සුද්ධෝදන රජතුමා මොන තරම් උපක්‍රම යෙදුවත් සක්‍ර දෙවියන්ගේ මැදිහත් වීමෙන් සතර පෙරනිමිති නිසි වෙලාවේ නිසි කාලේ නිසි විදිහට පේන සැලැස්වා කියලා අංගුත්තර නිකායේ සඳහන් වෙනවා දේශනාවක.
එමනම් අපිට පේනවා මේ දෙවිවරු පාරමී පුරලා බුදු වෙන තැන දක්වා බුදුහාඳුරන්ගේ මුළු ජීවිත කාලෙමත් පිරිනිවන් පාන වෙලාවේ පවා දෙව්බමුන් තමයි අහසින්නම් මදාරාමල් ලිසිමින් පූජ සාදුකාර දිදී පූජා පවත්තන්. ඒ නිසා මුළු බුද්ධ ශාසනයම දෙවියන්ගෙන් තොරව දෙවියන්ගේ සම්බන්ධයක් නැති තැනක් අපිට හොයාගන්න බැරි තරම්. ඊළඟට එදා අපේ බෝසතාණන් වහන්සේ චන් ඇමතියා සමග කන්ත කසු පිට නැගලා රාහුල පුතා ඉපදිච්ච දවසේ අභිනිෂ්ක්‍රමණය කරේ. ඒ අභිනිෂ්ක්‍රමණය කරනකොට නගරේ ප්‍රධාන දොරටුව ආරක්ෂිත දොරටුව හැම රාජ්‍යයක්ම මේ ලංකාව වගේ මුහුදෙන් වටවෙච්ච රටක් හැටියට නෙමේ දා දඹදිව තිබුණේ. සොළොස් මහ ජනපද අංග මගද කසී කෝසල වජ්ජි මල්ලෝ ඒ වගේ වෙන වෙනම රාජ්‍ය දේශ සීමාවෙන් කරගත් රාජ්‍ය තිබුණා. ඒ අතර රජ්ජුරුවන්ගේ මාලිගාව තියෙන ඒ රාජ්‍ය වටිනාම කොටස විශාල ප්‍රාකාරයකින් වටකරගෙන සතුරු සේනාවකට එක පාර කඩා වදින්න බැරි විදිහට වටේට දියාගලක් හනිනවා, ඒශිකා ස්තම්භය කියලා උස් කුළුණක් පිහිටවන ඈතින් සේනා එනවද කියලා බලන්න. ඊළඟට ප්‍රධාන දොරටුව විශාල දොරටුවක් තියෙන නගරයට ඇතුල් වෙන ප්‍රධානම දොරටුව, ඒ දොරටුව ළඟ හොඳ දොරටු පාලකයෝ තියෙනවා. ඒ දොරටුවම විවෘත කරනවා නම් යෝධයෝ සිය ගණනක් අවශ්‍යයි කියන එක පාර දොරටු විවෘත කරන්න බෑ. හැබැයි එදා බෝසතාණන් වහන්සේ මහරාත්‍රි චන්න ඇමතියා සමග කන්ත කසු පිට නැගලා අභිනිෂ්ක්‍රමණය කරද්දී ඒ ද්වාරයේ දේවානුභාවයෙන් විවර වුණා කියලා සඳහන් වෙනවා. වෙන කවුරුත් මිනිස්සු එකතු වෙලා මිනිස්සු සිය දහස් ගාණක් ඇවිල්ලා දොර ඇරලා දුන්නේ කවුරුත් දන්නේ එදා මිනිස්සු නිදි මහරාත් දේවානුභාවයෙන් දොරටුව විවෘත වෙනවා. ඒ වගේමයි දෙවිවරු අහසේ සාදුකාර දිදී මිනිස්සු දන්නේ රෑ නිදි ප්‍රීතිගෝසා කරනවා මහාවීරයන් වහන්සේ කෙලෙස් සටනට පිටත් වුණා. මහාවීරයන් වහන්සේ කෙලෙස් සටනට පිටත් වුණා කියලා. උන්වහන්සේ බොහෝ දුරක් ගිහිලා ඔබ දන්නව අනෝමා නදී අසලදී කෙස් වැටිය කපල අහසට වීසි කරද්දී ඒ කෙස් වැටි අරගෙන ගිහිල්ලා සීළු මිනිස් හැය නමින් දෙව්ලොව දොළොස් යොදුනක් විශාල චෛත්‍යයක් මවන්නේ සක්‍ර දෙවියන්. මනුස්ස ලෝකේ කවුරුත් දන්නේ නැහැ අභිනිෂ්ක්‍රමණය කරපු දවසේමයි උන්වහන්සේ වෙනුවෙන් දෙව්ලොව සීළු මිනිස් හැය මැවෙන්නේ. බෝසතාණන් වහන්සේගේ කේශ ධාතු තැන්පත් වෙලා උන්වහන්සේට අටපිරි කරක් ගෙනල්ලා අහසින් පූජා කරන්නේ ගටිකාර කියන බ්‍රහ්ම දෙවියන්. ඒ සිවුරු පිරිකර දරාගෙන ඇඳගෙන හිටිය ගිහි වස්ත්‍ර යුගල සත්‍ය ක්‍රියාවක් කළ අහසට වීසි කරද්දී ගටිකාර කියන බ්‍රහ්ම දෙවියන් තමයි කරඬුවකින් පිළිගෙන අහසින්ම දෙවිවරු සාදුකාර දිදී බඹලවට ගිහින් සලුමිනි සෑය නමේ සෑයක් මවලා ගිහි වස්ත්‍ර යුගල තැන්පත් කරේ. එතකොට බලන්න උන්වහන්සේ අභිනිෂ්ක්‍රමණය කරපු දවසේම චෛත්‍ය දෙකක් ඉදි වෙනවා. මේ මනුස්ස ලෝකයයි දන්නෙත් නෑ. ඒ තමයි දෙව්ලොව සිළුමිනි සෑයයි බඹලොව සලුමිනි සෑයයි. උන්වහන්සේ දුෂ්කර ක්‍රියා කරන කාලේ මනුස්ස ලෝකෙන් පස් දෙනෙක් ආව තමයි උදව් කරන්නේ. කොන් අඤ්ඤ වප්ප බද්දී මහා නාම අස්සජි. හැබැයි දෙවිවරු උන්වහන්සේ වටා පුදුමාකාර විදිහට ආරක්ෂාව සපේමින් බොහෝ වෙලාවට උන්වහන්සේ දුෂ්කර ක්‍රියා කරද්දී ඒ දෙවිවරු උන්වහන්සේ ඉදිරියේ පෙනී සිටිමින් උන්වහන්සේව දිරිගැන්වුවා. ඒ අතර මාරයත් උන්වහන්සේ පසුපස ලුහු බඳිනවා. කොයි මොහොතකරි හිඩසක් හොයාගන්න පුළුවන්ද මේ උන්වහන්සේ යන ගමන ආපස්සට හරවලා කෙලිස් සවුස්සල නොමග යවන්න කියලා. අපේ බෝසතාණන් වහන්සේ දුෂ්කර ක්‍රියා කරනකොට කීප වතාව සිහිසුන් ඇදගෙන වැටිච්ච වාර තියෙනවා. සමහර වෙලාවට උන්වහන්සේ සිහිසුන් හුස්ම ගන්නවත් බැරුව නැකිට ගන්න බැරුව එහෙම ඇදගෙන වැටෙනකොට ඇතැම් දේවතාවරු ඒ මොහොතෙම සැනින් ගිහිල්ලා සුද්ධෝදන රජතුමාට කියන රජතුමනි ඔබේ පුත්‍රාත්නේ මිය ගියා. ඒ වෙලාවේ සුද්ධෝදන රජතුමා අහනවා මගේ පුතා මිය ගියේ බුදු වෙලාද ලෝතුරා බුදු වෙලාද? අනේ නෑ, ඔබේ පුතා වීරිය වඩන අතරතුරයි දුෂ්කර ක්‍රියා කරද්දි මිය ගියේ. එතකොට සුද්ධෝදන රජතුමා කියනවා දෙවියනි කවුරු කිව්වත් දෙවියෙක් නෙමේ කවුරු කිව්වත් මම පිළිගන්නේ මගේ පුතා ලෝතුරා බුද්ධත්වයට පත් නොවී මිය යන්නේ නෑමයි. එහෙම කියනකොට දේවතාවරු කියනවා රජතුමනි අපි ආයි බලලා එන්න. දෙවරු එහෙම අතුරුදහන් වෙලා යනවා. ගිහින් බලනකොට උන්වහන්සේට සිහිය තියෙනවා. සිහිසුන් ඇදගෙන වැටිලා කලන්ති හැදිලා විතරයි. ආපහු ඇවිල්ලා කියනවා රජතුමනි සිහිසුන් ඇදගෙන වැටිලා තාම මිය ගිහිල්ලා නෑ. එතකොට අපිට පේනවා උන්වහන්සේ ගැන මොනතරම් අවධානයෙන් දෙවිවරු හිටියද දුෂ්කර ක්‍රියා කරන කාලේ.
හැබැයි දෙවියන් කෙලෙස් සහිතයි. දෙවිය ලෝකවල දෙවිවරු වුණත් මනුස්ස ලෝකවල මිනිස්සුයෝ අපායගත සත්‍යෝ මේ සියලු දෙන අයිති කාම ලෝකෙට. ඒ නිසා තමයි වසවර්ති මාරයා දස බිම්බරක් මාර සේන අරගෙන එනකොට ඒ මොහොතේ දෙවියනොත් බිය තැති ගැනීම තුළ එතනින් පලා ගියා කියලා සඳහන් වෙනවා. නමුත් උන්වහන්සේ බුද්ධත්වයට පත්වෙච්ච දවසේ බුදුරජාණන් වහන්සේ සියලු කෙලෙසුන් ප්‍රහාණය කරලා එදා බෝධි මූලයේදී රාත්‍රී පළවෙනි යාමේ පුබ්බේ නිවාසානුස්සති ඥානෙ, රාත්‍රී දෙවෙනි යාමේ චුතෝපපාත ඥානෙ, තුන්වෙනි යාමේ පටිච්ච සමුප්පාදේ අනුලෝම ප්‍රතිලෝම වශයෙන් විමසලා උන්වහන්සේගේ හිත සියලු කෙලෙසුන්ගෙන් ආශ්‍රවයන්ගෙන් මිදිලා සම්මා සම්බුද්ධත්වයට පත් වෙනකොට මනුස්ස ලෝකේ කවුරුත් දන්නේ නැහැ. හැබැයි දසදහසක් ලෝක ධාතුවට දෙවියන්ගේ දේවානුභාවයේ ඉක්මවා ගිය ආලෝක ධාරා විහිදුනා කියනවා අනිකුත් ලෝක ධාතුවලට පවා. මහා ඝන අන්ධකාරි පවතින ලෝකාන්තරික නිරය පවා සුළු මොහොතකට ආලෝකමත් වෙලා ගියා. දෙවියන් ප්‍රීතිගෝසා කරන බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙ පහළ වුණා. දෙව් මිනිස් ලෝකයාට ආයෙමත් නිවන් දොර විවර වුණා. දෙව් මිනිසුන්ටම සසරින් මිදෙන මාර්ගයේ නිවන් දොර විවර වුණා කියලා දෙවියන් ප්‍රීතිගෝසා කරනවා. හැබැයි ඒ බුදු වෙච්ච දවසේ මනුස්ස ලෝකෙ කවුරුත් දැනගත්තේ නැහැ. එදා බුදුරජාණන් වහන්සේ බුදු වෙලා දින 7ක් බෝධි මූලයේම සමාපත්තිසුවෙන් වැඩ හිටියා. ඒ දින 7ක් ඒ ඉරියව්වෙම වැඩ ඉන්නකොට ඇතැම් හිත දැකීමේ හැකියාවක් නැති දේවතාවරුන්ට යම් යම් සැක සංකා ඇති වුණා. ඒ කියන්නේ ඒ දෙවිවරුන්ට හිතුනි වෙන දෙයක් නෙමෙයි. තාම උන්වහන්සේ වීරිය වඩනවා. තාම බුදු වෙලා නැතුව ඇති. බුදු වුණා නම් මෙතනින් නැගිටිනවනේ. එහෙමයි දෙවියන් හිතන්. බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් දැක්කා විශාල දෙවි දේවතාවරු පිරිසක්, මහේශාක්‍ය දෙවිවරු, හිත දකින්න පුළුවන් දෙවිවරු. ප්‍රීතිගෝසා කර කර සතුටු වෙනකොට සුළු පිරිසක් දෙවියන් තාම බුදු වෙලා නැහැ, තාම වීරිය වඩනවා. ඒ නිසායි වජිරාසනී මත ඒ ඉරියව්වෙම වැඩ ඉන්නේ කී කී ඔවුන් යම් යම් සැක සංකා උපදවනු. බුදුරජාණන් වහන්සේ දෙව් බමුණගේ සැක දුරු කරන්න යමා මහ පෙළහර පෑවා කියලා බහලා ඇති. ඒ බුදු වෙලා පළවෙනි සතිය අවසන්. පින්වතුනි, යමා මහ පෙළහර පාන්න මේ බුද්ධ ශාසන ඍද්ධිවන්තයන්ගෙන් අගතැම්පත් මුගලන් මහරහතන් වහන්සේටවත් පුළුවන්කමක් නැහැ. මුළු බුද්ධ ශාසනයේටම බුදු කෙනෙකුට පමණයි. හැම බුදු කෙනෙකුට මේ හැකියාව තියෙනවා. ශ්‍රාවකයන්ට මේ හැකියාව නැහැ. බුදු කෙනෙකුට පමණක් සාධාරණ ප්‍රාතිහාරයක් තමයි යමා මහ පෙළහර පෑම. එකවර වේගෙන් සමාපatti දෙහිකට විටින් විට සමවදිනවා. ශරීරයෙන් ගිනි දැල් විහිදෝනවා. ජල දහරාවන් විහිදෝනවා. ඒ ගිනිදැල් ජල දහරාවන් මේ රෝම කූප අතරින් පවා වෙන වෙනම විහිදෝනො. ශරීරයේ උඩ කොටසෙන් ගිනිදැල් විහිදෙනකොට යට කොටසෙන් ජල දහරා විහිදෙනවා. යට කොටසෙන් ගිනිදැල් විහිදෙනකොට ඉනෙන් උඩ කොටසෙන් ජල දහරා විහිදෙනවා. ශරීරයේ වම් පසින් ගිනිදැල් විහිදවද්දී දකුණු පසින් ජල දහරා විහිදෙනවා. ඊළඟට වම් කණින් ගිනිදැලක් විහිදෙනකොට දකුණු කණින් ජල දහරාව. වම් නාස්පුඩුවෙන් ගිනිදැල් විහිදෙනකොට දකුණු නාස්පුඩුවෙන් ජල දහරාව. අවසානයේ රෝම කූප අතරින් පවා ගිනිදැල් ජලධාරා විහිදෝමි. බුදු කෙනෙක් අහස යමා මහ පෙළහර පානකොට සියලු දෙව් බමුන් සැක දුරු කරගත්තා කිය. හැබැයි ඒ ප්‍රාතිහාරිවත් මිනිස්යන් දැක්කා කියලා කොහිවත් සඳහනක් නැහැ. එතකොට බලන්න, බුදු කෙනෙක්ගේ ජීවිතේ මේ අපේ ගෞතම බුදුහාඳුරන්ගේ බුද්ධත්වයත් එක්ක පළවෙනි සතිය තුල බුදුහාඳුරු බුදු වෙලා මිනිස්යන් දන්නේ නැහැ. දෙවනි සතිය බෝධීන් වහන්සේට නේත්‍ර පූජාවකින් පූජාවක් පැවැත්තුවා. ඒත් මනුස්ස ලෝකේ කවුරුත් දන්නේ නැහැ. උන්වහන්සේ හම්බෙන්න කවුරුත් හොයාගෙන ආවේ නැහැ. තුන්වෙනි සතිය රුවන් සක්මනේ දුන සතියක්. එක දවසක් පැයක් නෙමෙයි, සතියක්. මනුස්ස ලෝකේ කවුරුවත් දන්නේ නැහැ. ඊළඟට හතරවෙනි සතිය උන්වහන්සේට රුවන් ගේ මවන්නේ සක්‍ර දෙවියන්. සක් දෙවිඳු මවපු රුවන් ගේ මත වැඩ සිටීමෙන් ධර්මයේ පරම ගාම්භීර කොටස් අභිධර්මයේ නුවණින් විමසනු. උන්වහන්සේගේ ලේ ධාතුව පවිත්‍රත්වයට පත් වෙලා බුදු සිරුරෙන් සවනක් ගන බුද්ධ රශ්මි ධාරා විහිදෙනවා. හැබැයි මනුස්ස ලෝකයයි දන්නේ. දෙවියන් තමයි සාදුකාර දෙදී. එදා තමයි බුදු රැස් විහිදෙන්න පටන් ගත්තේ බුදු වෙලා හතරවෙනි සති. ඊළඟට පස්වෙනි සති අජපාල නුගරුක මුලදී මේ ධර්මයේ මෙනෙහි කරනකොට උන්වහන්සේට මේ මිනිස්යාගේ ස්වභාවය ගැන, මනුස්ස ලෝකේ මිනිස්සු ගැන හිතුණා.
මේ මිනිස්යාන් කෙලෙස් වලමයි ජීවත් වෙන්නේ, කෙලෙස් වලින්මයි සතුට හොයන්නේ. මේ කෙලෙස් වල පංචකාමයන් තුල ජීවත් වෙන මේ මිනිස්යාන් මේ පරම ගාම්භීර ධර්මය අවබෝධ කරගනීවි දෝ කියලා හිතු. ඒ සිතුවිල්ල එනකොටම සහම්පති මහා බ්‍රහ්මයා පෙනී ඉඳලා, බ්‍රහ්ම ලෝකවලට අධිපති සහම්පති මහා බ්‍රහ්ම දිවියන් පෙනී ඉඳලා ආරාධනා කරා, නිදුකානන් වහන්ස දහම් දෙසන සේක්වා, සුගතයන් වහන්ස දහම් දෙසන සේක්. එතකොට බලන්න, බුදු කෙනෙකුට බුදු වෙලා ලෝකයාට අවබෝධ කරගත් ධර්මයේ දේශනා කරන සේක්වා කියලා ධර්ම දේශනා කරන්න ආරාධනා කරේ බ්‍රහ්ම ලෝකවලට අධිපති සහම්පති මහා බ්‍රහ්ම දිවියන්. එතකොට බලන්න, මනුස්ස දිව්‍ය බ්‍රහ්ම මේ සියලු දෙනා ශාසනයත් එක්ක පුදුම බැඳීමක් එකතු වෙනවා. බුදුරජාණන් වහන්සේ ඉදා තමයි විමසලා බැලුවේ, කාටද මම මේ ධර්ම දේශනා කරන්නේ? ආලාර කාලාම කලින් දවසේ රෑ මැරිලා, උද්දකරාම පුත්ත දින 7කට කලින් මැරිලා, ඊළඟට පාසක භික්ෂූන් වහන්සේලා ඒ අයට දහම් දෙසනවා කියලා තීරණය කරා. ඊළඟට ඔබ දන්නවා 6 වෙනි සතියේ මුචලින්ද විලාසලදී නාගලෝකේ නාගයෙක් තමයි සතියක් නොතෙමී ඉන්න විශාල පෙනගොබයක් මුතු කුඩයක් ඉහළ ගත්තා වගේ හිසට ඉහලින් දරාගෙන උන්වහන්සේට නොතෙමී ආරක්ෂාව සපයන. දැන් බලන්න පින්වතුනි, ඒ දේශනාවේ මුචලින්ද සූත්‍රය සඳහන් වෙනවා, ඒ සතිය අවසානයේ බුදුරජාන් වහන්සේට වන්දනා කළ අතුරු දහන් වුණා කියලා. එහෙනම් බුදුහාමුදුරන්ට වන්දනා කළ අතුරු දහන් වුණා නම් ඒ 이르දි බල සම්පන්න නාගලෝකේ නාගරාජයෙක්. ඒ වගේ අයට ධර්මයේ දිව්‍ය නාගයෝ කියලා කියන 이르දි බල ඇති අය. ඊළඟට 7 වෙනි සතියේ අවසානයේ තමයි ඔය තපස් බල්ලුක වෙළඳ සොහිරම් මුණ ගැහෙන්නේ. ඒත් ඒ අයගේ පෙර ජීවිතේ අම්මා වෙච්ච කෙනෙක් උක්ෂ දේවතාවියක් හැටියට ඉපදිලා මේ තපස් බල්ලුක වෙළඳ සොහිරම් වෙළඳාම යන ඒ කරත්ත රෝදයක් පොළවේ හිර වෙන්න සලස්සලා ඒ අය ඉදිරියේ පෙනී ඉඳලා, දරුවනි මේ අසල ලෝතුරා බුදු කෙනෙක් පහළ වෙලා නුඹල ළඟ තියෙනවා විලඳ මේ පිළු, ඉක්මනට අරගෙන ගිහිල්ලා ඒ බුදුරජාණන් වහන්සේට පූජා කරගන්න, මටත් ඒ පින් අනුමෝදන් කරන්න කියලා මේ දේවතාව තමයි කියන මග පෙන්වන්නේ. ඒ විලඳ මේ පිළු අරගෙන ගිය වෙලාවේ බුදුරජාණන් වහන්සේට විලඳ මේ පිළු පූජා කරන්න සූදානම් වෙද්දි උන්වහන්සේට පිළිගන්න දෙයක් නැහැ. කොහොමද මම මේව පිළිගන්නේ කියලා හිතනකොට සතර වරන් දෙවියන් 4 දෙනා බලන්න, බුදු කෙනෙක් හිතන සැනි ඒ සිතුවිල්ල දකින සැනින් දෙවියන් ක්‍රියාත්මක වෙන හැටි, ඉන්ද්‍රනීල මාණික්ක පාත්‍ර 4ක් අහසින් අරගෙන ඇවිල්ලා පූජා කරන්න හැදුවා. බුදුරජාන් වහන්සේ වදාලා, බුදුවරු මැණික් වලින් කරපු පාත්‍ර පිළිගන්නේ, ඒ සැනින් නොපෙනී ගියා ශෛලමේ පාත්‍ර 4ක් ගෙනහලා පූජා කරා. ඒ 4ම පිළිගෙන ඒ 4ම අදිෂ්ඨාන කරා එක් පාත්‍රයක් බවට පත් වේවා. ඒ පාත්‍රයට තමයි විලඳ මේ පිළි පිළිගත්. ඊළඟට බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ මූණකට දෝවණය කළ යුතුයි කියලා හිතන සැනින් සක්‍ර දෙවියන් අනෝතත්ත විලෙන් පැන් අරගෙන ඇවිල්ලා පූජා කරා. වැසිකිලි කැසි කිස සිදු කළ යුතුයි කියලා හිතනකොට අරලු බුලු පූජා කරා. නාගලෝකේ නාගවර්ණ දෙහැටි ගෙනහලා පූජා කරා කිය. එතකොට බලන්න, මේ සියල්ලත් එක්ක මිනිස්සයන්ට වඩා බුද්ධ ශාසනයේ කොච්චර දිවිවරු බුදු කෙනෙක් එක්ක බැඳීමක් තියෙනවද? ප්‍රථම ධර්ම දේශනාව අහන්න මනුස්ස ලෝකෙන් 5 දෙනයි පස්වක භික්ෂූන් වහන්සේලා. ඒ අතර දෙවිවරු බෝමාටු දෙවියන්ගේ ඉඳන් අකනිටා බඹලව දක්වා දසදහසක් ලෝක දහතුල දෙවිවරු අහසේ පිරිලා ගියේ අපි මේ බණ කියන්න පෙර දේව ආරාධනා කරනවා වගේ. බුදුරජාණන් වහන්සේ වෙන වෙනම දෙවියන්ට එන්න එන්න බණ අහන්න එන්න කියලා ආරාධනා කළා නෙවෙයි. උන්වහන්සේ දහම් දෙසන්න හිතනකොට අහසේ දෙවිවරු අතුරු සිදුරු නැතුව පිරිලා සාදුකාර දිදී අහසේ බණහන. ධම්මචක්ක දේශනාව අවසානයේ 18 කෝටියක් දෙවිවරු මාර්ගඵල ලැබුවා කියලා සඳහන් වෙනවා. ඒ නිසා පින්වතුනි, මේ බුද්ධ ශාසනය තුල බොහෝ සිදුවී බොහෝ දේශනා ගත්තා. දෙවියන් මිනිසයන් එක්ක මහා පුදුම බැඳීමක් තියෙන. ඔබ දන්නවා මේ කාලය තුල බොහෝ පිරිසක් මේ පිරිස් සූත්‍ර දේශනා, බුද්ධ දේශනා, විශේෂයෙන් රතන සූත්‍ර දේශනාවේ ආඥාව ත්‍රි සාහසී ලෝක ධාතුවේ පිහිටවලා තියෙන්නේ. ඒ රතන සූත්‍ර දේශනා බුදුරජාන් වහන්සේ දේශනා කරද්දි එතන දෙවියන්ට තමයි ඉල්ලීමක් කරන්නේ, මේ මිනිස්යන්ව ආරක්ෂා කර, තස්මාහිනේ රක්ක තප්පමත් මේ මිනිස්යන්ව අප්‍රමාදීව ආරක්ෂා කර. ඒ මිනිස්යන් නිතර දෙවියන්ට පුද පූජා කරමින් දෙවියන්ගෙන් ආරක්ෂාව ඉල්ලනවා. මේ මිනිස්යන්ව රකින් ආරක්ෂා කරන් බුද්ධානුභාවේ, ධම්මානුභාවේ, සංඝානුභාවේ සත්‍යක්‍රියාවක් කරද්දී අවසානයේ රතන සූත්‍රයේ අන්තිම ගාත 3
සක්‍ර දෙවියන් අහසින් බැහැලා පෙනී ඉඳලා බුදුරජාණන් වහන්සේට වන්දනා කරගෙන කියනවා, ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ බුදුරජාණන් වහන්සේට අපගේ නමස්කාර වේවා. අපි ඔබ වහන්සේගේ දේශනාව ඒ විදිහටම පිළිගත්තා. අපි ඒ විදිහටම අනුගමනය කරනවා. ඊළඟට ධර්මයට අපගේ නමස්කාර වේවා. මේ දේශනාව අපි ඒ විදිහටම පිළිගන්න. සංඝයාට අපගේ නමස්කාර වේවා. අපි මේ දේශනාව ඒ විදිහට පිළිගන්නවා කියලා අවසාන ගාථා තුන සක්‍ර දෙවියන් දේශනා කරන්නේ. රතන සූත්‍රය සඳහන් වෙනවා. ඊළඟට ඔබ බලන්න ආඨානාටිය සූත්‍රයේ දිහා මේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ට මේ මනුස්ස ලෝකයේ ආයත තියෙන ප්‍රශ්න, ධර්මයේ දියුණු කරනකොට මේ අමනුෂ්‍යයන්ගෙන් ඇතිවෙන කරදර, තුනුරුවන්ට කීකරු නැති දුෂ්ට මිනිස්සු පව්කම් කරලා අකුසල් කරලා යක්කු පෙරේත වෙලා ඉපදිලා ඒ අය ලේ පිපාසාවෙන් ඉන දරුණු අමනුෂ්‍යයෝ, තුනුරුවන්ට වෛර කරන මේ අමනුස්ස පිරිස භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ට කරදර හිරිහැර කරද්දි ඒකෙන් මේ මනුස්ස ලෝකෙ මිනිස්සුන්ව බේරගන්න සතරවරන් දෙවියන් හතර දෙනා තමයි එන්නේ. තමන් යටතේ ඉන්න යක්ෂ නාග කුම්භාණ්ඩ ගහන්දරව කියන අමනුස්ස සේනා පිරිවරාගෙන ඒ සතර දිසාවෙම ආරක්ෂාව යොදවලා සතරවරන් දෙවියන් හතර දෙනාමයි බුදුරජාණන් වහන්සේ ගිජ්ජකූට පර්වතේ වැඩ ඉන්නකොට මේ අමනුස්ස සේනා අරගෙන ඇවිල්ලා වන්දනා කරලා ඒ සියලු දෙනා ඉදිරියේ සතරවරන් දෙවියන් හතර දෙනාගෙනුත් වෛශ්‍රවණ දෙවියෝ, යක්කුන්ගේ අධිපති භාවය දලන්නේ වෛශ්‍රවණ දෙවියෝ, අපි කියන වෙසමුණි කියලා. මේ වෛශ්‍රවණ දෙවියන් තමයි ආඨානාටිය නම් වූ දහම් පරියාය බුදුහාමුදුරු ඉදිරියේ කියන්නේ, ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ අපි මේ ආවේ මෙන්න මේ යක්කෝ මේ අමනුෂ්‍ය නාග කුම්භාණ්ඩ ගහන්දර ඒක තියෙන යක්කෝවා යක්කිනීවා යක්ක පෝතකෝවා යක්ක පෝතිකායවා යක්ක මහාමාත්තෝවා යක්ක පාරිසජ්ජෝවා යක්ක පවාරෝවා යකෙක් යක්ෂණියෙක් යක්ෂ පැටවෙක් පැටවියක් යක්ෂ අමාත්‍යවරයෙක් යක්ෂ මෙහෙකාරයෙක් යක්ෂ පිරිසෙන් කෙනෙක් ඔය විදිහට තියෙනවා. නාගෝවා නාගිනීවා නාග පෝතකෝවා ඔය විදිහට නාගයන් අතර හෝ කුම්භාණ්ඩෙක් එක්කෝ ඔය ගාන්ධර්ව පිරිසෙන් කෙනෙක් ඔය හැම අයගෙන් අමනුස්ස පිරිසෙන් කවුරු හරි කෙනෙක් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන මේ ධර්ම මාර්ගයේ හැසිරෙන බුදුහාඳුරන්ගේ ශ්‍රාවකයන් කරදර හිරිහැර කරනවා නම් අපි ඉදිරිපත් වෙලා ඒ අය ආරක්ෂා කරනවා. බුදුරජාණන් වහන්සේට පොරොන්දුවක් දෙන්න ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ මෙන්න මේ විදිහට කරන්න කියන්න කියලා ඒ කරන විදිහත් කියලා දෙනවා. සත්බුදුරුන්ට වන්දනා කරලා ඒ සත්බුදු වන්දනා ගාථා තියෙන විපස්සිස්ස නමත්තු චක්කු මන්තස්ස සිරීමත ඔය විදිහට විපස්සි සිකී වෙස්සබෝ කකුසඳ කෝනාගම කාශ්‍යප ගෞතම කියන මේ කල්ප 91ක් තුළ පහළ වෙච්ච සත්බුදුරුන්ට වන්දනා කරලා සතර අරන් දෙවියන්ගෙන් ඉල්ලන්න මේ අමනුස්සෙක් මට කරදර කරනවා, අමනුස්සෙක් මගේ පස්සෙන් එනවා මට හිරිහැර කරනවා, ධර්ම මාර්ගයේ හැසිරෙන මට කරදරයක්, අනේ මාව බේරලා දෙන්න. ස්වාමිනි භාග්‍යතුන් වහන්සේ අපි ඉදිරිපත් වෙලා ඒ යක්ෂයාට අණ කරනවා, අවවාද කරනවා, දඬුවම් පමුණවනවා. ඔහුගෙන් බුදුහාඳුරන්ගේ ශ්‍රාවකයන් අපි බේර ගන්නවා. එතකොට බලන්න මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන අපිට කරදරයක් වෙනකොට දෙවියන් තමයි බුදුහාඳුරු ඉදිරියට ඇවිල්ලා කියන්නේ අපි උදව් කරන්න. ඊළඟට කියනවා ඒත් හිතුවක්කාර යක්කු අමනුෂ්‍යයෝ දිගටම කරදර කරනවා. දෙවියන්ගේ කීම අහන්න නැතුව කරදර කරපු බුදුහාඳුරන්ගේ ශ්‍රාවකයන් අපි යක්ෂ සෙම්පතිවරු ලවා දඬුවම් කරලා හරි බේර ගන්නවා. එතකොට මේ විදිහට කරන්න කියන්නේ කෑ ගහලා හඬ නගා කියන්න මේ යක්කුන්ට දඬුවම් කරන යක්ෂ සේනාධිපතිවරුන්ට නං කියලා අඬ ගන්න. ඒ විදිහට ඒ යක්ෂ සෙම්පතිවරුන්ගේ නං එක්කම බුදුහාඳුරන්ගේ ශ්‍රාවකයන් ආරක්ෂා කරන ක්‍රමය ආරක්ඛාය ගුත්තියා පහසු විහාරාය මේ ශ්‍රාවකයන්ගේ ආරක්ෂාව පිණිස රැකවරණය පිණිස පහසු විහරණය පිණිස අමනුෂ්‍යයන්ගෙන් හිරිහැරයක් නොවීම පිණිස අපි උදව් කරනවා කියලා තමයි ආඨානාටි නම් වූ දහම් පරියාය එදා ගිජ්ජකූට පර්වතයේ ඉදිරියේ බුදුහාඳුරු ඉදිරියේ පෙනී ඉඳලා මේ සතරවරන් දෙවියන් මේ අමනුෂ්‍ය සේනාවම අරගෙන ඇවිල්ලා මේ පොරොන්දුව වෙනවා. බුදුහාඳුරු මේ ඔක්කොම අහගෙන හිටියා. ඒ පොරොන්දු ඒ විදිහට පිළිගත් පිළි අරගෙන තමයි පහවදා භික්ෂූන් වහන්සේලා රැස් කරලා කියන්නේ මහණෙනි ඊයේ රාත්‍රී වෛශ්‍රවණ දෙවියන් සතරවරන් දෙවියන්ම මේ අමනුෂ්‍යයන් එකතු කරගෙන ඇවිල්ලා මෙන්න මෙහෙම කතාවක් කිව්වා. නුඹලාට මේ ධර්ම මාර්ගය යනකොට යම් යකෙක්ගෙන් අමනුෂ්‍යෙක්ගෙන් යක්ෂ නාග කුම්භාණ්ඩ ගාන්ධර්ව කියන මේ අමනුෂ්‍ය පිරිසෙන් කාගෙන් හරි කරදර හිරිහැර වෙනවනම් ගච්ඡන්තෝ අනුගච්ඡේ නුඹලා පස්සෙන් ඇවිල්ලා යනකොට කරදර කරනවා. ටිතෝ අනුටිතේ
නොබලන් අතර වුණත් මේ අමනුස්සයෙක් නිතර කරදර දෙනවා නම් නිසින්නවා නිසීදේ වාඩි වෙනකොට වාඩි වෙලා කරදර කර නිදාගන්න ගිය තමනුස්සෙක් කැවිලා කරදර කරනවා නම් මේ ධර්ම මාර්ගය හැසිරෙනකොට හිරිහැර කරන අමනුස්සයන්ට ඔන්න සතර වරන් දෙවියන් පිහිට වෙලා මේ ධර්ම මාර්ගයන් ඔබලා ආරක්ෂා කරනවා මෙන්න මේක කටපාඩම් කරගන්න බුදුරජාණන් වහන්සේ ඒක අනුමත කරලා භික්ෂුන් වහන්සේලාට ආයෙමත් ආටානාටිය නම් වූ දහම් පරියාය බුදුමුවින් ඒ සිදුවීම දෙවනි වතාවට දේශනා කරා පළවෙනියට තියෙන්නේ වෛශ්‍රවණ දෙවියන් බුදුහාඳුරන්ට ඇවිල්ලා කියපු කතාව ඊළඟට බුදුහාඳුර ඒ කතාව ඒ විදිහටම භික්ෂුන් වහන්සේලාට දේශනා කරලා බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි මේක පාඩම් කරගන්න භික්ෂුන් වහන්සේලා මේ ක්‍රමයේ අනුගමනය කරන්න. එතකොට බලන්න ධර්ම මාර්ගයේ හැසිරෙන ශ්‍රාවකයන්ට මොනතරම් දෙවිවරු උදව් කරනවද. ඒ නිසා පින්වතුනි මේ බුද්ධ ශාසනය මේ බුදුහාමුදුරුව කියන්නේ මනුස්ස ලෝකේ අපිට විතරක් අයිති කෙනෙක් නෙමෙයි. බුදු කෙනෙක් පහළ වෙන්නේ තුන් ලෝකේටමයි. තුන් ලෝකාග්‍ර මනුස්ස ලෝකේ අපිට නිවන් මඟ පෙන්වුවේ බුදුරජාණන් වහන්සේ. සදෙව්ලොව දෙවියන්ට නිවන් මඟ පෙන්වන්නේ බුදුරජාණන් වහන්සේමයි. බ්‍රහ්ම ලෝකවල බ්‍රහ්මයා නිවන් මඟ අවබෝධ කරගෙන සසර දුකින් මිදෙන්නේ බුදුරජාන් වහන්සේගේ බණ අහලමයි. ඒ නිසා තුන් ලෝකයේටම නිවන් මඟ පෙන්වන ශාස්ත්‍රවරයා. ඒ නිසායි අපි කියන්නේ සත්තා දේව මනුස්සාන. දේව මිනිසුන්ගේම ශාස්ත්‍රවරයා. ඒ නිසා ඔබ බුදුරජාණන් වහන්සේ සරණ ගිය කෙනෙක් නම්, ඔබ නිතර බුදු ගුණ හිතන කෙනෙක් නම්, ඔබ සිල්වත් ජීවිතයක් ගත කරන කෙනෙක් නම්, ඔබ බොහොම මෛත්‍රී සහගත, අන්‍යයන් ගැන බොහොම කරුණාවෙන්, මුදිතාවෙන්, උපේක්ෂා සහගතව නිවන් මඟ ගමන් කරන කෙනෙක් නම් මේ බුද්ධ ශාසනයට හිතයිශී දෙවිවරු ඔබව රකිනවා. ඔබට උදව් කරන, ඔබව ආරක්ෂා කරන. බලන්න මෙත්තානිසංස සූත්‍රයේ සඳහන් වෙනවා ගින්නෙන් වස විසින් අවියාවිද වලින් විපත් වෙන්න තියෙනවා නම් දේවතා රක්ඛන් දෙවියන් ආරක්ෂා කරනවා. මෛත්‍රිය වඩන කෙනා දේවතා රක්ඛන්ති දෙවිවරු යාව රකිනවා. සිල්වත් මෛත්‍රිය පුරුදු කරන ගුණධර්ම වඩන ධර්මයේ හැසින ශ්‍රාවකයා එයාට ගින්නෙන් විපතක් වෙන්න යනවා නම් දෙවිවරු කොහොම හරි යා බේරගන්න. වසවිසක් කැවිලා හරි එක කවුරු හරි වහ දෙන්න ගිහිල්ලා හරි කවුරු හරි වසවිස මිශ්‍ර කරලා හරි මොකක් හරි හේතුවකින් එයාට අනතුරක් වෙන්න යනවා නම් දෙවිවරු එයා එතනින් මගහරවලා හරි බේරගන්න. අවියාවිදවලි විපතක් වෙන්න යනවා නම් දෙවියන් එයාව ආරක්ෂා කරගන්න. ඒ නිසා මෙත්තානිසංස සූත්‍රයේ ආනිසංස 11ක් තියෙනවා. ඒන් 10ක් ditta dhamma vedaniya. ඒ ආනිසංස මිලව ලබන්න ඔබ සිල්වත් වෙන්න. ඔබ ධර්මිෂ්ඨ ජීවිතයක් ගත කරන්න. ඔබ නිතර බුදු ගුණ හිතන්න. ඔබ බුදු ගුණ ගැන හිත පහදනවා නම් ඔබට ලැබෙන විපාකය අචින්තියයි. ඒ නිසා බුදු ගුණ අචින්තියයි. අචින්තියේසු පසන්නානං විපාකෝ හෝති අචින්තියෝ. ඒ අචින්තිය බුදු ගුණ ගැන ඔබේ හිතේ ඇතිවෙන පැහැදීමත් එක්ක ඔබට ලැබෙන විපාකයත් අචින්තියමයි. එනිසා පින්වතුනි ඒ අචින්ති බුදු ගුණ හැම වෙලෙම ඔබ සිහි කරන් බුදු ගුණ තුලම හිත පහදවා ගන්න. මේ ලැබිච්ච හැම අවස්ථාවෙම ප්‍රයෝජනයක් ගන්න. ඔබ කොතන හිටියත් ධර්ම මාර්ගයේ දියුණු කරන්න බුදු ගුණ ටික හිතන් ධර්මයේ හැසිරෙන්න. දෙවියනුත් ඔබ ආරක්ෂා කරනවා. දෙවියන්ගේ පිහිට රැකවන්නේ ලැබෙන්නේ දෙවියන් පස්සේ ගිහිලා පුද පූජා තියතිය දෙවියන්ගේ යද යද යන කෙනාට නෙවෙයි. බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ ධර්ම මාර්ගයේ හැසිරෙන කෙනා, සිල්වත් කෙනා, මෛත්‍රිය වඩන කෙනා. එයා ඉල්ලුවත් නැතත් දේවතා රක්ඛන්ති දෙවියන් එයාව රැක ගන්නවා. දෙවියන් එයාව ආරක්ෂා කරනවා. ඉතින් එහෙමනම් ඔබ හැම දිනාටම මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අවසන් වෙන්න පෙර සද්ධාදී ගුණ ධර්ම දියුණු කරගෙන උතුම්ම ධර්මයේම අවබෝධ කරගන්න, ධර්මයේම දියුණු කරගන්න වාසනාව ලැබේවා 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 කියලා අපි ඔබ හැම දිනාටම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා.